ස්කූටි බයික් එකක පෝක්කයක් ඇද වුණාට පස්සේ රිප්ලේස් කරන්න රුපියල් 19,000ක් වගේ මුදලක් යනවා. පෝක්කයට විතරක් මුදල. ඉතින් අපි කල්පනා කරා ඒක ඇදෑරලා දැම්මොත් එහෙම ඊට වඩා සුළු මුදලකින් ඇදෑරලා ඔයගලන්ට ලබා දෙන්න පුළුවන්. රුපියල් 2500ක් වැනි සුළු මුදලකට ඔයගලන්ට ඩියෝ පෝක් එක ඇදෑර ගන්න පුළුවන්. මේ වීඩියෝ එකේ තියෙන්නේ අලුත් පෝක් එක රුපියල් 19,000ක් වගේ වෙනවා. ඔයාලට පුළුවන් තිබුණු තත්ත්වෙටම රත් කරන්න නැතුව අපේ මැෂින් වලින් ඇදෑරලා පෝක් එක ඇද වෙලා තිබුණු පෝක් එක රිප්ලේස් කරගන්න. ඉතින් බලන්න දැන් ඔයගොල්ලෝ මේ ඇදෑරපු පෝක් එකක් තියෙන්නේ කිසිම හානියක් වෙලා නැහැ. ඔයාලට පුළුවන් අපගේ ආයතනයට ඇවිල්ලා ඉතා සුළු කාලයක් ඇතුළත ඔයාගේ ස්කූටි පෝක් එකේ ඇදේ අරගෙන රිප්ලේස් කරගන්න. ඕනම බයික් එකක ඕනම පෝක් එකක් ඇදරන්න පුළුවන් ඕනම ස්කූටි එක නැවතත් බයික් එකේ පෝක් එක ඇද ඇරලා තිබුණ තත්ත්වෙටම බයික් එකේ පෝක් එක රිප්ලේස් කරගන්න.